ලැග් වෙන්නේ නැතුව ගේම් එකක් ප්ලේ කරගන්න අපි හැමෝම ආසයි. ඉතින් අද වීඩියෝ අපි ගෙනල්ලා තින්නේ Free Fire අලුත් අප්ඩේට් එකත් ඇතුළුව කොහොමද ඔයාගේ Android OS එකේ සහ Android emulator එකේ ලැග් එක ෆික්ස් කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ එක අන්තිම වෙනකන් හිටියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මම යූස් කරන ට්‍රික් ටික මගේ ලැග් එක ෆික්ස් කරගන්න. ඉතින් මේ වගේ යූස්ෆුල් වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි ටියුටෝරියල් එක පටන් ගන්න කලින් මම පුංචි ඇඩ්වයිස් එකක් දෙන්න කැමතියි ඔයාලට. ඉතින් ඔයාලා ගාව තියෙන low end PC එකක් නම් ඔයාලා තාමත් පාවිච්චි කරන emulator එකක් නම් ඔයාලට මෙන්න මේ පේන Drock OS එක install කරගන්න ලංකාවෙම හදපු Android OS එකක්. ඉතින් මේක install කරගන්නගේ benefit එක තමයි මේක run වෙන්නේ තනි Android OS එකක් විදිහට. ඉතින් emulator එකක් run වෙනකොට Windows එකට යම්කිසි ප්‍රමාණයක් RAM එක යනවා. ඒ වගේම emulator එකටත් යනවා. එතකොට තමයි ඔයාගේ PC එක stuck වෙන්න ගන්නේ. නමුත් Drock OS කියන්නේ තනියෙන් දුවන ලංකාවම හදපු OS එකක්. ඉතින් පළවෙනි ට්‍රික් එක විදිහට මම කියන්න යන්නේ සාමාන්‍ය ට්‍රික්ස් ටිකක්. ඉතින් මේක හැමෝටම පොදු වෙන්නේ නැහැ. මොකද සමහර අය මේවා වරද්දන හින්දා. ඉතින් ඉස්සලාම ඔයාලා යන්න ඕන ඔයාගේ settings වලට ගිහිල්ලා ඔයා බලන්න ඉස්සලාම auto run වල ඔයාලගේ Free Fire එක open වෙලාද තියෙන්නේ කියලා මේ විදිහට. ඉතින් ඔබ බලලා තියෙනවා නම් අවුලක් වෙන්නේ නැහැ එතන. ඊට පස්සේ ඔයන්න ඕන display settings වලට ගිහිල්ලා අනිවාර්යයෙන්ම ඔයාගේ monitor එකේ resolution එක දාගෙන තියාගන්න අමතක කරන්න එපා. මේක අඩු වැඩි කරන්න යන්න එපා. එතකොට අනිවාර්යයෙන්ම ස්ටක් වෙනවා. ඊට පස්සේ ඔයාගේ display density එක ගැන කතා කරොත් අනිවාර්යයෙන්ම default එක තියන්න. ඉතින් මෙතන තියෙන්නේ අර DPI කතාව නෙමෙයි. අපි Free Fire අර sensitivity එක වැඩි වෙන්නේ එන්නේ කතාව නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන display එකේ density කතාවක්. ඉතින් ඒක මෙතනදී ඇත්තටම අදාළ වෙන්නේ නැහැ. ඒක හින්දා 160 DPI අනිවාර්යයෙන්ම මෙතන තියන්න. ඉතින් මේක තමයි අපේ basic steps ටික. ඉතින් second trick එක විදිහට මම කියලා දෙන්න යන්නේ අපි සුපුරුදු පරිදි අපේ applications තුනක් තියෙනවා. L speed ඒ වගේම අපිට FPS අනිත් කටයුතු සඳහා GL tools වගේම performance tweak application එක processor එකේ tweaks ටික වෙනස් කරගන්න. ඉතින් මේ apps තුනේ configurations ටිකත් අපි ටග් ගාලා බලාගෙන යමු. ඉතින් ඉස්සෙල්ලාම performance tweak එකෙන් පටන් ගන්නම්. ඉතින් මේ app එක ඔයාලා download කරගෙන නැත්නම් මේ app ටික ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ දාලා තියෙන link එක මේක download කරගන්නත්. ඒ වගේම මේක ඔයාලට Drock store එකෙන් ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයාලට Android OS ද emulator ද කියලා ප්‍රශ්නයක් නැහැ. දෙකටම install කරගන්න පුළුවන්. ඉතින් මෙතන minimum frequency එකට අනිවාර්යයෙන්ම වැඩිම frequency එක දෙන්න. ඊට පස්සේ maximum frequency එකටත් ඔයාගේ වැඩිම frequency එක දීලා මෙන්න මේ ඉරිදුනට යන්න. ඊට පස්සේ ඔයා යන්න ඕන settings වලට ගිහිල්ලා apply and boot click කරලා මෙන්න මෙතන තියෙන මේ CPU කියන ටික් එක දාගෙන okay දෙන්න. හරි එච්චරයි performance tweak එකේ වැඩ තියෙන්නේ. ඊට පස්සේ අපි යමු අපේ L speed application එකට. ඉතින් L speed application එකට ආවට පස්සේ මෙන්න මේක තමයි මම recommend කරන හොඳම L speed version එක. ඉතින් මේක ඔයාලා download කරගන්න පුළුවන් link එක හරහා. ඉතින් ඔයාලට මේක එක settings හදා ඉන්න ඕනේ නැහැ. ඔයාලට කෙලින්ම performance board එකේම මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න විදිහට ඔයාලට profiles කියලා option එකක් තියෙනවා. ඉතින් මේකට යන්න. මේකට ගිහිල්ලා මේක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තියෙනවා options තුනක් අපිට choose කරන්න. ඉතින් ඔයා battery නැති වෙලාවක එහෙම නැත්නම් current එක නැති වෙලාවක ඉන්නවනේ මේ battery option එක use කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙනකොට ඉතින් balance performance එක තියෙනවා. ඉතින් balance එකෙන් වෙන්නේ වැඩි performance උත් නැහැ, වැඩි low performance උත් නැහැ, මැද ප්‍රමාණයක තමයි ඔයාගේ PC එක run වෙන්නේ. ඒ වගේම performance තියෙනවා high gaming වලට. ඉතින් performance දැම්ම කියලා lag එක ගොඩක් අඩු වෙනවා. ඉතින් මොකද performance දුන්නාම ඔයාගේ CPU එක RAM එක maximum වැඩ කරනවාට best experience එක දෙන්න. ඉතින් ඔයාට අවශ්‍ය ක්ලික් කරලා මෙන්න මේ විදිහට ක්ලික් කරාම මේක scripts වගේ run වෙවි. ඊට පස්සේ ඔයාට performance mode එක on වෙනවා. ඊට පස්සේ ඉවර නැහැ. ඉතින් ඔයා යන්න ඕන මේ application එකේ settings වලට ගිහිල්ලා මතක ඇතුව බලන්න මේ apply on boot කියන එක on වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙන්න මේ test boot service කියන එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් notification panel එකේ මේ විදිහට L speed එකේ progress එකක් යනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම යනවා කියන්නේ ඔයාලගේ වැඩේ සාර්ථකව සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ GL tools application එක ගැන. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් FPS 90 දක්වා Drock OS එකේ use කරන්න Free Fire වල. ඒ වගේම PUBG වලත් ඔයාලට පුළුවන් FPS 90 යන්න මේකේ උපරිම. ඉතින් ඉස්සර updates වලදී බලමු අපි FPS එක තව තවත් වැඩි කරගන්න. ඉතින් මේකට අවිල ඉස්සලම application එක select කරනවා play කරන game එක අනුව.
ඉතින් මතක තියාගන්න මේක FPS වලට තමයි ගොඩක්ම හොඳ. ඉතින් FPS කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් මම ටග් ගාලා කිව්වොත් FPS කියන්නේ frames per second කියන එක. ඉතින් ඔයාලට තප්පරයට ඔයාලට පේන ස්මූත්නස් ගතිය තමයි. ඉතින් ඒක කියන්න ඇත්තටම අමාරුයි. ඔයාලා ඒක එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. ඒකේ තියෙන සුපිරි කම තේරුම් ගන්න. ඉතින් ඇත්තම කියනවනම් කෙටියෙන් කිව්වොත් වෙන්නේ ඔයා ඇහෙන් බලනකොට ඔයාට ඒක පේන්නේ තනිකරම රියලිටිස්ටික් විදියට. ඉතින් අපි බලමු ඒක ඉනේබල් කරලා. ඉතින් ඉස්සෙල්ලාම ඇප් එකට ආව මෙන්න මේ තියෙන ටික් එක ඕපන් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ සෙටින්ග්ස් ටික හදන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් use fps count කියනට ගිහිල්ලා මෙන්න මේකේ දෙන්න පුළුවන් ඔයාලට on screen කියන එක. ඒ වගේම fps location එක ඔයාලට දෙන්න පුළුවන් FPS numbers ටික කොහොමද display වෙන්න ඕනේ කියලා. ඉතින් ඒක ඔයා කැමති තැනක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ යටම තියෙනවා use fake GPU fake CPU කියලා options දෙකක්. ඉතින් මේ දෙකනො ටික් එක දාලා මේ use template කෙනොට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයා දෙන්න ඕනේ processor එකක්. ඉතින් මම recommend කරනවා Mali G72 application එක දෙන්න. ඊට පස්සේ use template ආයෙත් ක්ලික් කරලා CPU එකට 8 CPU දෙන්න. ඊට පස්සේ template එක විදියට RAM 8GB එක දෙන්න. ආයෙමත් ඒක උඩ ක්ලික් කරලා. ඉතින් මෙච්චරයි ඒක කරන්න තියෙන්නේ. වෙන settings කිහිපයක් නැහැ. ඉතින් මතක තියාගන්න මේ application එක දාලා ඔයාගේ ලැග් එකක් තිබ්බට වඩා ලැග් එක වැඩි වෙන්න ගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ enable custom settings කියන එක turn off කරලා මේකේ data ටික clear කරන්න. ඉතින් සමහර PC වලට මේක හරියටම වැඩ කරන්නේ නැහැ. මොකද ගොඩක් ඒ වලට වැඩ කරනවා. ඉතින් මම මේක දැන් close කරගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඕපන් වෙද්දිම මේකේ FPS එක 60 වලින් තමයි පටන් ගන්න. ඉතින් FPS එක drop වෙන්නේ නැතුව තියෙනවාට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ වැඩේ සාර්ථකව වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට FPS 90 වගේ යන්න පුළුවන්. ඔයාගේ processor එක මත. ඉතින් මම දැනටපත් screen එක record කරන හින්දා FPS මගේ අඩු වෙනවා. මොකද ඇත්තම screen record එකට CPU එක ගොඩක් වැය වෙන හින්දා. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් නැතුව බලා ගන්න පුළුවන්. මේ Free Fire එකක් ටග් ගාලා load වුණා. ඉතින් stuck වෙන්නේ අනම්මන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊටවට පුළුවන් බලාගන්න පුළුවන් මේ login animation එකත් කිසිම අවුලක් නැතුව මෙතනදී play වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට මම game එක ඇතුළට ආවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේක බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් හරිම සුපිරි. ඉතින් ඔයාලාත් මේ tricks ටික අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඒ වගේම ඔයාලට මගේ key mapping සහ settings ටික ඕන අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකේ මම අනිවාර්යයෙන්ම ඒ settings ටික ගේන්න try එකක් දෙන්න. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හැබැයි තියෙන bell icon එක click කරන්න. අපි Instagram එකේ follow කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ජය වේවා.